සාදු සාදු. ලලාට ධාතුන් වහන්සේට නමස්කාර වේවා. සේරුවා විල. සේරු ආවිල. සේරු පැමිණි විල. මේ විවහාරයට පැමිණෙන්න ඇත්තේ ওই විදිහටයි කියලා ගොඩක් දෙනෙක් හිතනවා. ත්‍රිකුණාමලයේ මූතූර් වලට ගොඩක් කිට්ටුයි. ඒ වගේම තූපපුර හේවත් තෝප්පූර් වලට තමයි ගොඩක්ම ළඟ. ඒ වගේම වෙරුගල් වල පහුගිය ATT යුද්ධයට මූලික වුණු මාවිල්ලාරු සොරව ගොඩක් කිට්ටුයි. නැගෙනහිර දෙසින් විශාල කලපු පරිසරයක් තියෙන්නේ. ඒ ලංකාපරුණෙම තියෙන්නේ ඒ තමයි. ඒ වගේම මේ ප්‍රදේශයේ සිංහල ගම්මාන 14න් එකක් වීමත් විශේෂයි. අනෙක් විශේෂම දේ තමයි අපගේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රීමත් ලලාට ධාතුන් වහන්සේ වැඩ හිඳින මේ සෑරජුන් තමයි සේරුවාවිල මංගල මහා සෑරජු. ලලාට ධාතුන් වහන්සේ ගැන කියන්නම ඕනේ කරුණු කිහිපයක් තිබෙනවා. බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සිරුරේ විශාලතම ධාතු කොටස තමයි ලලාට ධාතුන් වහන්සේ. ඉතින් ද්‍රෝණ බමුණා ධාතු බෙදෙන විට ලලාට ධාතුන් වහන්සේ අයිතිව තිබුණේ මල්ල රජදරුවන්ගේ කොටසට. ඉතින් අපගේ මහා කශ්‍යප මහ රහතන් වහන්සේ එය මල්ල රජදරුවන්ගෙන් ඉල්වාගෙන තමන්ගේ ශිෂ්‍ය රත්නයක් වූ මහා නන්ද තෙරුණට බාර කළා විශාලා මහනුවර කූටාගාර ශාලාවේ තබාගෙන බුදු සත්කාර පවත්වන්නයි කියලා. අනතුරුව මහා නන්ද තෙරුන්ගේ පරිනිර්වාණ මොහොතේ චන්ද්‍රගුප්ත නැමැති තෙරුන් වහන්සේට බාර කළා සවැත් නුවර ජේතවනාරාමේ සුගන්ධ කුටියේ තබාගෙන බුදු සත්කාර කිරීම සඳහා. මෙලෙස දඹදිව ස්ථාන රාශියක බුදු සත්කාර ලැබීමෙන් අනතුරුව මහා දේව නම් රහතන් වහන්සේ තමයි අහසින් නැගෙන අඹපන්නේ දිවයින හෙවත් මේ ලංකාවට සම්ප්‍රාප්ත වෙන්නේ. මහා දේව රහතන් වහන්සේ හත්තොට්ට ජනපදයේ කුක්කුට පර්වතය කියන තැනට වැඩම කරනවා අහසින්. ඊට පස්සේ මෙහි හිටපු මහා කාල කියන උපාසක කෙනෙක් තමන්ගේ අමුදරුවන් සමග තෙල් මල් පහන් ආදී අරගෙන ඒ ධාතුන් වහන්සේ වැඳ පුදාගෙන තෙරුන් වහන්සේටයි ධාතුන් වහන්සේට උපස්ථාන කරන්න බාර ගන්නවා. ඉතින් ඊට බොහෝ කාලකට පසුව තමයි කාවන්තිස්ස මහරජතුමා විසින් මේ ලලාට ධාතුන් වහන්සේ දැන් මේ අද පවතින ස්ථානයේ මේ සෑයක් ඉදිකොට තැන්පත් කරන ලද්දේ. කන්තලේ පැත්තේ ඉඳන් සේරුවාවිලට එනකොට මහවැලි ගඟ අපිට දකින්න පුළුවන්. ඒත් එක්ක මහවැලි පාලම කොයි පැත්තෙන් පැමිණියත් සේරුවාවිලට කිට්ටු වෙනකොට ගල්කන්ද විහාරස්ථානයේ අලුතෙන් ඉදි කරන සෑරජානන් වහන්සේ නමක් බොහොම අලංකාර විදිහට පේනවා. මෙයත් සේරුවාවිල සරණ කිත්ති අනායක හාමුදුරුවෝ සිටින කාලේ තමයි ආරම්භ කළේ. අද වෙන විට භික්ෂූන් වහන්සේලා වැඩ වාසය කරන මිනිස්සුන් පැමිණෙන තැනක් බවට පත් කරලා තියෙනවා. මේ සේරු සෑයත් නිමවලා තියෙන්නේ තිස්සමහරහම පැත්තේ තියෙන චෛත්‍ය වගේ. ඒ කියන්නේ යටාල මණික් වේද වගේ ක්‍රමයට තමයි හදලා තියෙන්නේ. හතරැස් කොටුවයි කොත් කැරැල්ලයි ටිකක් මහතට ස්ථූල හැඩයට තමයි නිමවලා තියෙන්නේ. මෙහි පේසා 3ක් නැහැ. පේසා 2යි පවතින්නේ. ඒ වගේම පැරණි බොරදම් ආවරණය වෙන අයුරින් නව සංස්කරණයක් කරලා තියෙනවා. සුදු පැහැති ගල් විශේෂයකින් බොරදමක් අලුතෙන් ඉදි කරලා තියෙනවා. මෙහි සලපත්තල මළුවේ විශේෂ මල්ලාසන සිරිපතුල් ගල් ඒ වගේ කැටයම් තියෙන පළක කිහිපයක් පිළිවෙලට තබලා තියෙනවා වටේට බොහොම අලංකාර ලෙස. අලංකාර පෞරාණික නෙළුම් මල්ලාසනයක් වගේම මේ මෑත කාලේ එකතු කළ නෙළුම් මලකුත් තියෙනවා. ඒ වගේම සතර දෙසින් මල්ලාසන 4කට වහල යොදා තියෙනවා. විහාරයට ඇතුළු වී චෛත්‍ය දෙසට ගමන් නොකොට ඉදිරියට ගිය විට නටබුන් ප්‍රදේශයක් හමු වෙනවා. එහි සංරක්ෂණය කොට මතු කර තිබෙන
නටබුන් ටිකක් තමයි මේ ඔබට පේන්නේ. මේවා පෞරාණික පිරිවෙන් හෙවත් කුටිසෙනසුන් කියලා අපිට සලකන්න පුළුවන්. සේරුවාවිල පුරාවිද්‍යා පරිශ්‍රයේ කොරවක්ගල ටිකක් විශේෂ දෙයක්. එහි අග කොටස ලියවැල කැඩී යනවට සම්බන්ධ කළ කුඩා කොටසක් තියෙනවා. ඇත්තටම එය දේශීය හෙළ ගල්වඩුවාගේ හොඳ සොයා ගැනීමක්. මෙහි එක කොරවක්ගලක්වත් කැඩලා තියෙන මම දැකලා නැහැ. එක්තරා පැරණි ගොඩනැගිල්ලක තිබුණා විශාල ගල් පතුරක්. එහි ආරම්භක ස්ථානයේ ඇතුල් වෙන දොරටුව ආසන්නයේ පිහිටවල තියෙනවා. මේ එහි පරිශ්‍ර දෙකක් තාප්පයකින් වෙන්කොට තිබුණු ස්ථානයක්. මේ තවත් කොරවක් ගලක් මේ මංගල මහසෑයේ අනෙක් අර්ථය. ඒ වගේම මට විශේෂ දෙයක් කියන්න අමතක වුණා. මේ සෑයෙහි සලපතල මළුව වටේ තිබෙන ප්‍රාකාරය වටේ මෑත භාගයේ අලංකාර රන්නටක් ඉදිකොට තියෙනවා. ඒ වගේම මෙලෙස නිතිපතා ඕලු නෙළුම් මානෙල් ආදී මල් වලින් මේ සෑය පුද ලබනවා. සේරුවිල පුරාවිද්‍යා පරිශ්‍රයේ කෙළවරට වන්නට අලංකාර ප්‍රතිමා ගෘහයක් ඉදි කරලා තියෙනවා. එහි පෙන 9ක් සහිත නාගයෙක් බුදුරජාණන් වහන්සේගේ පිටුපස හිටන විදිහට තමයි රත්තරන් පාටින් හදලා තියෙන්නේ. ගක්ම ඉස්සර 1900 ගණන් වල දමකස්සාරේ ශ්‍රී සුමේදංකර නායක හිමිපාණන් වහන්සේ තමයි මූතුරුල ඉඳලා බෝට්ටුවෙන් ඇවිල්ලා ඊට පස්සේ දෙමළ කට්ටියත් එක්ක එකගෙන ඇවිල්ලා ඒ සෑය තියෙන ස්ථානය හොයාගෙන මේවා දැක බලාගෙන උන්වහන්සේ ආපහු ගිහින් තියෙන කොළඹ. පස්සේ ආපහු සැරයක් 961 පැමිණිලා තමයි මේවා ප්‍රසංස්කරණය කරන්න පටන් අරන් තියෙන්නේ. ඊටත් කලකට පසු 1984 පමණ තමයි පූජනීය සේරුවාවිල සරණකීර්ති නාහිමිපාණන් වහන්සේ සේරුවාවිල විහාරාධිපති තනතුරට පත් වෙන්නේ. ඇත්ත වශයෙන්ම සේරුවාවිල සරණකීර්ති නායක හාමුදුරුවන් වහන්සේට දෙමළ ඊළාම් යුද්ධවලින් ගොඩාක් පීඩාවට පත් වෙන්න බැට කන්න සිද්ධ වුණා. ඒ වගේම මේ පළාතේ මිනිස්සුන්ටත් යුද්ධයේ පීඩාව ගෙන දුන්නා. ඔබ මේ පසුබිමෙන් දකින්නෙත් ඒ සේරුවාවිල පිළිම මන්දිරයට පිටිපස්සේ ඒ කැලෑරොදට වැහිලා තියෙන ඒ යුද සමයේ සහ පශ්චාත් යුද සමයේ විනාශයට පත් වෙච්ච නටබුන් වෙච්ච අතහැර දැමූ ඒ ගොඩනැගිලිවල සංඝාවාස ධාතු මන්දිර බුදුමැදුරු වල නටබුන් තමයි. ඒත් සරණකිත්ති හාමුදුරුව සේරුවාවිල සහ මෙහි ජනතාව අත නොහැර මෙහිම කල්ගත කළා. විශේෂයෙන්ම ජනාධිපතිවරු දෙදෙනෙක්මත් උන්වහන්සේට කොළඹ වඩින්න කියලා යුද්ධ සමයේ හෙලිකොප්ටර් එවලා දිනවා. උන්වහන්සේ ඒකත් නොතකා හැරලා තමයි මේ සේරුවිල වෙනුවෙන් පෙනී හිටියේ. ඒ වනලැහැබේ අතහැර දැමූ නෂ්ටාවශේෂ ගොඩනැගිලි 3ක නටබුන් තියෙනවා. ඇත්තටම නටබුන් කියන්න බෑ. අතහැර දැමූ විනාශ වුණු යුද්ධයෙන් විනාශ වුණු ගොඩනැගිලි වල කොටස් සුන්බුන්.
නාග පෙන නමයේ විහාර මන්දිරයේ ඉදිරිපිට සිට ලලාට ධාතු සෑය දෙස බලන විට පෙරහැර මාවත මෙන්න මෙහෙම ඔබට දිස් වෙනවා. ඊට මදක් එහායින් පොකුණු දෙකක නටබුන් තියෙනවා. එක පොකුණක් ටිකක් විශාලයි. මෙතන කවුරුත් බැලුවේ නැති වුණාට විශේෂ තැනක් මෙතනින් තමයි සේරුවාවිල පුදබිමට අවශ්‍ය ගොඩක් ගල් පතුරු ගල් කණු වගේ දේවල් නිෂ්පාදනය කරගෙන තියෙන්නේ. මම දැකලා තියෙනවා මෙතන ඒ ගල් වල කටු පාරවල් ඒ වගේම ගල් ඉදපු ගල් පළපු තැන්. මේ තියෙන්නේ ඒ පහසුවෙන් ඉරන්න පුළුවන් පහසුවෙන් පලන්න පුළුවන් ගල් විශේෂය. මේ රොඩු වලින් වෙහිලා තියෙන්නේ ඒ ගල් පළපු තැන. ඔය ඉදිරියෙන් පෙනෙන පාෂාණයේ ස්පටික ව්‍යුහය මුගක් වෙනස්. ඒක පෙති වගේ කෙලින් අතට කපන්න පුළුවන්. ඒ වගේම සේරුවාවිල ගල්ලෙන් දෙකක් පවතිනවා. මේ තියෙන පළවෙනි ගල්ලෙන මෙය මනාව කටාරම් කොටා සම්පූර්ණ කරලා තිබිලා තියෙනවා. ඒ වගේම බිත්ති බැඳලා කාමරයක් හැටියට තමයි අතීතයේ තිබිලා තියෙන්නේ. නමුත් මේ දැනට ගොඩක් ඇල වෙලා තියෙන්නේ. මෙම පුරාවිද්‍යා පරිශ්‍රයේ වරහසොඩ්ඩි ගල් කෙඩිය කියලා එකක් තියෙනවා. ලලාට ධාතු වංශයේ සඳහන් වන පරිදි ලලාට ධාතුන් වහන්සේ සෑයෙහි නිදන් කරන්නට කලින් මේ ස්ථානයට වඩම්වාගෙන తాවකාලිකව තබා තිබුණු ස්ථානය තමයි ඔය වරහසොඩ්ඩි කියලා කියන්නේ. එම ස්ථානයෙහි ගලේ කණුවලවල් සාදා යම් ස්ථිර ගොඩනැගිල්ලක් අතීතයේ තිබූ බවට සාධක තියෙනවා. ඒ ආසන්නයේ වෙනත් පර්වතයකත් යම් ඉදිකිරීම් තිබිලා තියෙනවා. ගල්කෙමිය අසලම තරමක විශාල පොකුණක් තියෙනවා. එහි ජලය ඒකරාශී වෙන ආකාරයටත් කානුවලින් වතුර පැමිණෙන ආකාරයටත් හදලා තියෙනවා. මේ තමයි සේරුවාවිල ගල් කුඩයක හැඩයට තිබෙන ගල් කුටිය. එහෙම නැත්නම් දෙවන ගල්ලෙන. මෙහි ස්පර්ශ ස්ථාන දෙකක් තියෙනවා. අවශේෂ නටබුන් රාශියක් ප්‍රදේශයේ විසිරීලා තියෙනවා. ගල් කණු සහ ගොඩලි වශයෙන් තැන් තැන් වල තියෙනවා. සෑරජාණන් වහන්සේත් බෝධීන් වහන්සේත් අසල පෞරාණික පොකුණක් 4 පොකුණක් දකින්න පුළුවන්. සෑය අවට පුරාවිද්‍යා පරිශ්‍රයේ දේවාල දෙකක්
පවතිනවා. එකක් සුමන නාගරාජයා වෙනුවෙනුත් අනිත් එක පුල්ලයාර් දෙවියන් වෙනුවෙනුත්. ඉතින් වර්ෂයක් පාසා මේ පුල්ලයාර් දේවාලයේ වාර්ෂික පූජාවක් පැවැත්වෙනවා. ඒ වගේම මුළුතැන් දානෙකුත් පිරිනමනවා. ඒ වගේම කිසිදු අඩුපාඩුවක් කිව නොහැකි ආකාරයට මෙත්බෝසත් පිළිම වහන්සේ නමකුත් ඉදිකොට තියෙනවා. කෞතුකාගාරයටත් පෙරහැර මාවතටත් පිටතින් පැරණි අත්හැර දැමූ කඳවුරු භූමියක් තියෙනවා. ඒ අසල කැලි කසල බැහැල කරනවා. ඉතින් එතනට නිතරම අලි එනවා ඒව අනුභව කරන්න. මේ දකින්නේ සේරුවාවිල බෝධීන් වහන්සේ. ඇත්තට මෙය අභිනවයෙන් රෝපණය කරන ලද බෝධීන් වහන්සේ නමක්. නමුත් ස්ථානය පැරණි බෝධීන් වහන්සේ තිබුණු තැනමයි. පන්සලට මදක් එහායින් සේරුවිල සේරු වැව පිහිටා තිබෙනවා. මේ එම සේරු වැව මේ දවස්වල ගොඩාක් ජල හිඳිලා තියෙන්නේ. නමුත් අලංකාරත්වය එලෙසින්ම තියෙනවා. වැව් බැම්මෙත් වනාලියෙක් තනපුදිමින් ඉන්නවා. පහළතොප්පුවරුවලට ගියාම විල්ගම් විහාරය හරි අපූරුවට ඒ වැවත් එක්කම පේනවා. කෞතුකාගාරයට පිටුපසින් තවත් එවැනිම ගල්කුට්ටි දෙකක් තියෙනවා. ඔය පේන්නේ කෞතුකාගාරය. එම ගල් පර්වත දෙක මැදිවත් නටබුන් ස්ථානයක් තියෙනවා. මේ එම ගල උඩත් ඉදිකිරීම් කිහිපයක් තියෙනවා. විශේෂයෙන්ම LTT කාලේ බංකරයකුත් ඉදි කරලා තිබිලා තියෙනවා. මීළඟට අපට සිදු වෙනවා ආන්දෝලනාත්මක ප්‍රකාශයක් කරන්නට. ඇතැම් විට වරාහසොඩ්ඩිය මෙයවීමටත් ඉඩ තියෙනවා. මෙතන ඇත්තටම ඌරෙකුගේ මූණක හැඩේ වගේ පේනවා. මේ තිබෙන්නේ එම ස්ථානයේ ඇති ගල් කෙමියයි. සේරුවිල පුරාවිද්‍යා පරිශ්‍රයෙහි මේ මෑතකදීම පිළිම මන්දිරයක් සොයාගත්තා. මේ එම පිළිම මන්දිරයේ තියෙන ස්ථානය, ඒ වගේම මේ පිළිම මන්දිරේ බොරදම්ක කැටයමක්. එම පිළිම මන්දිරේ ධාතු නිදන් කර තිබුණු විදිහ අපිට බලන්න පුළුවන් වෙන්නේ. එය සංරක්ෂණය කරලා තියෙනවා. මේ තියෙන්නේ එහි යන්ත්‍රකල සහ පිදානය. එසේනම් ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.